සංගීතයට පුළුවන් මුළු ලෝකයක්ම සුවපත් කරන්න. කරුණාවන්ත හිනාවකට, සුන්දර බැල්මකට පුළුවන් මිනිස්සුම සුවපත් කරන්න. ඉතින් ඒ කරුණාවන්ත හිනාවට ගැළපෙනම පැහැය තමයි ඔබට උපතින්ම ලැබිලා තියෙන්නේ. ඇයි ඒ උපතින්ම ලැබිලා තියෙන සුන්දරත්වය වෙනස් කරගන්න යන්නේ? සංගීතයේ ස්වරහත එකතු වෙලා ලස්සන සංගීත සංකලනයක් හැදෙනවා වගේ ඔබගේ පැහැය, ඔබගේ සුන්දර සිනහව, ඒ මනා පෞරුෂත්වය, ඒ සියලු දේ එකතු වෙලා ඔබගේ ජීවිතය සුන්දර වෙනවා. ඉතින් ඒ සුන්දර ජීවිතය වෙනස් කරගන්න බලන්නේ ඇයි? ඉතින් ඒ සුන්දර පැහැයත් එක්ක එකතු වුණ ඒ සුන්දරත්වය ආදරෙන් වැළඳ ගන්න. එතකොට ඔබගේ ජීවිතයත් සංගීතයක් වගේම ලස්සන වේවි.